සමුදිත පෙන්නපම් මේවා තොපේ චැනල්ල පෙන්නපිය මෙන්න ටිකයි මෙතන මේ වයිපර් රුස්සල තියන්නේ ඒවද මයියා ඉස්කවරිත්ති නම්මට මේවා රෙනසිල්වගේ චමුවා ගේට ගූගහපුටගේ චැනල්ලව පෙන්නන්නේ අර දිලිප් ජහිර නයාදාපු උන්ගේ තැනල්ලල මේව පෙන්නන්න ඕනේ ඒව පෙන්න හිද මේවා ටිකයි තවට එන්න තියන තව කොට මේවා අවභාවිතාව නෙමෙයි ඒ කියන්නේ ගෙදර ඉන්න හැම එකාටම වාහන දුන්නනේ වාහන පෙළ පාළි යන්නේ පොලියට යන්නේ ඇමතිවරයා වහින්නේ වාහන හතරටකින් මතකද ඔයාලන්ට ඒ සංස්කෘතිය විරයි කන්නියෝ හින්දා තමයි අපි දුප්පත් උනේ මේ කාලකන්ණි නිසා මේ කාලකන්ණි නිසා මේ මජර සංස්කෘතියට තිත දෙබ්බා අපි කියනවා අර චැනල් වල නයි දාපු එක අර කිව්වේ උඩ ආරක්ෂාව දීලා දිනා කියලා දැන් ඌගේ රෙද්ද රෙවිලා උතන් බෙට්ට කැටියෙන් කපනවා දැන් කියයි මේ මාස තුනෙන් කොහොමද කරන්නේ පෙල්ලන්න රෙමි තුප්පයි පාර කතා කියන්න එපා තුප්පයි පාර කතා කරන්න නැතුව පත්තරේ කියපන් හරියට බේ මනස්ජාත නැතුවට හඩ්ඩා හඩ්ඩා ගොන්දි සස්තරේ ඉන්නවනම් හඩ්ඩා මේවා කියපන් මෙච්චර වාහන භාවිතාවක් තියෙනවා කියලා මේ අම්මට සිරි වාහන භාවිතාවක් තියෙනවා කියලා බලගේ චැනල් වල කියපන් කැක්කෝ කියයිද බලා කියයිද අපි බලන් යමු උදේර පත්තර කියවන චමුවා මේවා කියයිද කියලා අවශ්‍ය වෙනකොට මොකද කියන්නේ අවශ්‍ය වෙනකොට මේවා පිටලා දියේ රජේ සල්ලි තමයි මේ ඔක්කොම අපොයි සල්ලි අපේ සල්ලි අපොයි සල්ලි අපොයි සල්ලි අපොයි සල්ලි කියලා කියන්නේ කණ්ඩ බොණ්ඩ දීලා පෙට්‍රෝල් ගාන අක්ෂ දුනා මාසෙට ඔව් අයි උපදේශක 90 කිරිය මොබ රනිල්ද රනිල්ද මොන උපදේශකවද ඔව් ඔව් ඒ කියන්නේ මෙයාගේ දේශපාලනේ තේරිලම නැහැ මුණ්ඩ දේශපාලනය කියන එක මේගොල්ලෝ ගන්න අර අපේ ජාතික සම්පත්තික මංකොල්ල කන්න එක එක විදි දිනවනේ ඒ එක විදියක් තමයි මේක දැන් අයවැයෙන් වෙන් කරනෝනේ මුදල් වෙන් කළාට පස්සේ එක එක අමාත්‍යංශ වල දීලා අමාත්‍යංශ වල දානවා උපදේශකෝ නැත්නම් එක එක වලට නම් කරනවා ඒගොල්ලන්ට තාන දෙන්න එපා උපදේශකයෝ ගන්නවා ජනාධිපති මෙතන විශ්වද කණ්ඩ වේලක් නැහැ මේ රටේ මුන් රාජසභ විදිනා මේ රටේ මේ විදපු රාජසභ තමයි මේ දැන් ගියා ධාර්ණි මේ ටික ටික ඒ වගේ අපිට ඕනේ 90 ගෙන් කොහොමද උපදේශක ඒ වගේ අපිට ඕනේ හොරකම් කරපු සල්ලි ටික ගෙලක් දා ආ ඒ අන්න එක තමයි කියනවා ඒ ටික තමයි ගන්න ඕන අපි කියනවා අන්ද කුමාර මේවා ඉතින් ඒගොල්ලෝ ගෙනත් දාපුවානේ. දැන් ඔයා ඉක්මන් කරන්න ඕනේ වැඩි ටික. ඔව් ඔව්. දැන් රාජාසන කතාව දිනවනේ. මුලින්ම කතාව අපිට ඉක්මනටම දැන් හදිසි කරන්න බෑ. රටේ ජනතාව රටේ සමහරු කියනවා දැන් ඔබට විරුද්ධයි කියනවා අඬ කුමාර තවදයට හොඳ වාහනයක යන්න බෑ කියලා. ඈ ආයෙනම් අන්න කියන අන්න පච්චර අන්න එයාත් යනවා යන්නේ නැහැ. නමුත් එයා ප්‍රශ්නයක් නෑ එයා ඔය හොඳ වාහනයක ගියා. යන්න බෑ ජනාධිපති. ඔව්. මොකද යා ආරක්ෂා කරන්න ඕනේ. ආරක්ෂා කරන්න ඕනේ. තෙවනැලි තියනවා පස්සෙන් එන. ඔව්. අපි දැන් නැහැ නේ ඒගොල්ලෝ මොනා කරන්නේ කියලා. යා ආරක්ෂා කරන්නේ මේ හොඳ වාහනයක් පාවිච්චි කරන්න. ඒ අය ගාඩ් එක ඕනේ ලොකුවට. දැන් ලොකුවට ගාඩ් එක ඕනේ. නමුත් යා ගාඩ් එක ඉන්නේ නැහැ. ඔව්. ජනාධිපති මන්දිර ගොඩක් ඕනේ නැහැ. ඒක ඔක්කොම කිව්ව විදිහට අවශ්‍ය කරන්න ඕන. යාට මේ එක පිළිගන්නේ නැහැ. අපිට දැන් මාත් මේ වයිප් කරලා අපි දාපු වලනේ. අපි හරිය දාපු වල. දවස් තුනයි තම වාර අර. ඔව් දවස් තුනයි. මේ මාසයට දෙන්න ඕනේ කාලයක්. කියනවා රටේ ජනතාවට ඕනට වඩා තෙල් දුන්නත් මේගොල්ලෝ රටවටේ යනවලු. දැන් එතකොට මේගොල්ලෝ මේ රටවටේ නෙමෙයි කියලා දේ. ආ ඒකනේ නේද? නේද? ඔව් තෙල් දුන්නත් යනවා කියලා. තෙල් දුන්නත් යනවා. ඒ වගේ ගොබ්බ කතා දු. මුගේ කටවල් වල දාන්න ඕන පුත්තලන් හොරි පරෙන්ගේ. පුත්තලන් හොරි දාන්න ඕන මුගේ කටවල් වල. මේගොල්ලෝ ඔව් කියනවාට. දැන් තවත් සංවිධානය මේවා වෙලා මේ සම්දානගත වෙලා එන්න හදනවා. ඇවිල්ලා මේ රට දැන් ඒ සම්දානගත වෙන්න හොරු වංචකාරය දූෂිතය සම්දානගත වෙනවා. මේගොල්ලන්ට දැන් තමයි රට හදන්න ඕන. ඔව්. ජනාධිපතිවරණෙන් අප බේරගත්තේ කවුද? සියයට තුනයි කියලා කිච දෙම්මා අන්තිමට අර පාලිත්‍ය කරන එක සියර දෙකම ආරයි කවුද මෙයා
නෑ මොලයා නෑ මොලයා සියයට දෙකයි තුනයි කියල කිින්ඩියන පර හරි කනගාට වෙනවර දයාසිරී මාත්‍යය මේ හිටම නීදීතයරල යතුවා කියනවා අන්ඩු කුමාර සහෝදරය ගත්තේ චන්දගත්තේ මේ හතලිසට ලක්ෂයයිලු. ඉතින් එයා මේ මොකක්ද එයා කියන මේ විරුද්ධ පක්ෂ වැඩියලු වැඩියලු එයාට අවශ්‍ය අයිස්සරට ඒකොල්ල බලමුලු විසරට ඒකොල්ල ඇවිල්ල බලමු තමයි මේ තියෙන්නේ බලන්න මේ තියෙන්නේ බලන්න ඔයගොල්ලන්ට අන්තිමටම පාර්ලිමේන්තියේදී අපත් නැතුව යනවා පාර්ලිමේන්තු මේ දැන් මුන්ට දැන් පාර්ලිමේන්තු ඉවරයි දැන් පාර්ලිමේන්තුවේ පිස්සු කෙලිය ඉවරයි දැන් බල පිස්සු හැදිලා දැන් බලන්න පිස්සු හැදිලා පිස්සු මඤ්ඤං කියවන්නේ. ඉතින් අපි කියනවා අර දොස්තර පරාජිතට එයා කියන එකමතු වෙන්නලු එකමතු වෙන්න බෑ බලට බල ඒ තරම් හොරු බලගේ වංචා දූෂණ අක්‍රමිකතා එනිසා අපි කියන්න එන්න ගෝල් ෆෙස් එකට ගෝල් ෆෙස් එක මේ ඇවිල බලන්න ඇයිල බලන්න කොහොමද කියලා තව ටිකයි තියන්නේ තාත්තලාට මහයි විදාලයෙන් බෙහෙත් පෙට්ටක් නෑ අයි ඉස්පිරිතාලේ හැමෝම මැරෙන්නෝ මැර හොඳට යන්නේ නැහැ මැරෙනවයි කියලා මල්ශාලා දාන්න ඉස්පිරිතාල ගාව කිව්වනේ මැරෙන මිනිස්සුන්ට කියලා. ඒ වගේ කතාද වතුර විද්ද බෙහෙත් දෙනුවට රණිලා ඌව ඒ කියන්නේ ඌට අර මොකද්ද මේ විශ්වාස භංගයක් ආපු වෙලාවේ ඒකත් දිනුවමු ඒකත් දිනුවා මුන් ආරක්ෂා කරා ආරක්ෂා කරා. ඒ නිසායි අපි කියන්නේ අබැයි අපි කියනවා චමුවට චමු දිද්ද පෙන්නපන් මේවා තොපේ චැනල් වල පෙන්නපියා ඒකත් දිනුවා මුන් ආරක්ෂා කරා ආරක්ෂා කරා. ඒ නිසායි අපි කියන්නේ අබැයි අපි කියනවා චමුවට චමු දිද්ද පෙන්නපන් මේවා තොපේ චැනල් වල පෙන්නපියා. ජනතාව වෙසක් බලන්න වගේ ඇවිල්න්නේ මං කියන්නේ එන්නකෝ මේවා බලන්න මේවා බලලා අනිත්‍යවුන්ටත් මේ වගේ ඒ කියන්නේ මේ වගේ වැඩ නොකරන්න තමයි වැඩ කරන්න ඕන නැතුව බෑනේ. තුප්පයි පාදල ක්‍රමේ ඉවර කරා අපි නිදහස් වුණානේ දෙයියනේ අවුරුදු 76කින් පස්සේ නිදහස ලැබුවේ සුද්දාගෙන් නෙමෙයි 1945 නිදහස නෙමෙයි ඒක වැදගත් වෙන්නේ මේකයි නිදහස මේකයි නිදහස. මොකද මේ මිනිස්සු හිටියේ ප්‍රභූන් යටතේ ප්‍රභූන් යටතේ තමයි අපි පාලනය වුණේ ප්‍රභූන්ගේ සපත්තෙල් පෑගෙන විදිහට තමයි අපි ජීවත් වුණේ. ඒක නැති වුණා මේකෙන් ඒක නැති වුණා මේකෙන්. ඉතින් මේ වාහන ටික එතකොට ජනතා විමුක්ති පෙරමුණ කට්ටිය බෙදාගෙන සැප විඳින්නේ නෙමෙයි එන්න ඕන මේක අත්‍යවශ්‍ය වාහනක් තියෙනවා. ඉතින් ජනාධිපති ලේකම් ලට සාමාන්‍ය උපදේශකයෝ එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නෙපා උපදේශකයෝ තින්නෙපා. ඉතින් මේ ජාතික සම්පත් මං කොල්ල කන්නේ නැතුව ඉතින් එහෙම නැතුව වැඩ ටික කරගන්න තමයි ඕනේ. මෝ හහ හදයි රූපේ වගේ තමයි. ඉතින් මේ ජනතාව ගොඩාක් ඇවිල්ලා මේකේ ෆොටෝ ගහනවා. උග ෆොටෝ ගහන්න වැඩේනේ මේ ශැංගිලාකට මෙහා පැත්තේ. අර පේන්නේ ජනාධිපති ලේකම් කාර්යාලය. ඈතින් පේන්නේ. මේ පේන්නේ. බයියෝ නාපු වැව. බයියෝ නාපු වැව. උන් අරගලයට කෙලින්න ආව මතකනේ ඔයගලන්ට. අරගලයට කෙලින්න ඇවිල්ලා. මේයි. නමේනිදා. උන් බේර වැවේ බැස්සුවා. බෙරේ වැස්සුව මතකනේ ඔයගලන්ට බෙරේ වැස්සලා දුන්නේ පනිෂ්මන්ට් එක. ඒක කරගත්තේ නැත්නම් මම මොකද කරන්නේ? මම ඊට පස්සේ නොනෙවති අපිටත් කෙලිනවා. මම පොඩ්ඩක් එන්න පරක් වුණා නැත්නම් මඩක් කන්න වෙනවා උන්ගේ. අපිටත් කෙලිනවා. ගෙවල් වලට ඇවිල්ලා. අසමත් රොෂාන්තල ඇවිල්ලා කිව්වේ මේක තමයි වෙලාව ගෝල් පේස් බහින්න. මතකද කිව්වා? මතකද කිව්වා? ඇවිල්ලා මේ කිව්වේ මේ අගමැති කාර්යාලය ගාව ඉඳලා මේ සංදේශයක් බාර දෙන්නවලු බూరుවා දැන් මැරිලා මේ ලේකම් කාර්යාලයට. එතකොට අරගල කාර්යෝ ගැහුවලු. එහෙමයි කිව්වේ. ඉතින් එහෙම කරපු ඉතිහාසයක් මේක ජයග්‍රහණය බොහොම මදි මට නම් මාලිමාව ජයග්‍රහණේ ඔය 142ක් කියන්නේ 142ක් කියන්නේ මදි මදි වුණාට කමක් නැහැ. ඉතින් අංක ගණිතේ නෙමෙයි මේවා
මෙන්න 3 කොහොමද කියලා ඇහුවා. ඕනනම් 3 100ක 500 වඩුණොත් එන්නේ 115 කිව්වා. කිව්වේ චමුවා. චමුවා දැන් බෙට් මොකද මේ රෙද්ද රෙවිල බෙට් කැටයන් කපනවා දැන් උන්. රෙද්ද රෙවිල බෙට් කැටයන් කපනවා මේ වාහන ටික. මේ ජනතාවගේ මුදල්, මේ ජනතාවගේ මුදල්, මේ වයිපර් උස්සපුවා තමයි ඒ වාහන හොඳ. අනිත් ඒවා නෙමෙයි. අනිත් ඒවා මේ පොඩි වාහනයක් ඇවිල්ලා ඒගොල්ලෝ මේ වීඩියෝ කරන්න මෙතන. නේද? 2015 බලය ගත්තට පස්සේ යහපාලන ආණ්ඩුවේ මෙහෙම වාහන ගෙනත් දැම්මේ නැහැ. නැහැ. කවුරුත්ම නැහැ. කවුරුත් ගෙනත් දැම්. ඒගොල්ලෝ ඒගොල්ලෝ යාළුවනේ. යාළුවෝ නිසා ප්‍රශ්නයක් උනේ නැහැ. දැන් මෙතන ගෙලින්ම යාළුකමක් නැහැනේ. නැහැ. යාළුකමක් නැහැ. මොකවත් නැහැ. මොකුත් නැහැ. ඒ නිසා මේ වාහන මේගොල්ලන්ට ගෙනත් දාන්න සිද්ධ වුණා. වෙනවනේ. ජාතික සම්පත් කොහොමද කියලා මුන් කාබාසිනිය කරලා තියෙන්නේ. ඔච්චර ආණ්ඩුව මෙහෙම මාරු නැත්තම් අපි හිතමු සජිය පුතානෝ දින්නේ නැහැ කියලා. පුතානෝ දින්න නම් මෙහෙම වාහන ගෙනත් දාන්නේ නැහැ. නෑ නෑ. ඒගොල්ලෝ යාළුවෝ ඒගොල්ලෝ බේර ගන්නවා. ඉතින් ඒ වගේම අපි මේගොල්ලන්ට කියනවා නඩු දිනවනේ. ඉක්මනින් කළා නඩු ටික ඉවර කරන්න ඕන පුතෝ. ඔව්. සෙල්ලම් දාන්න බෑ. ඔය පෙන්ෂන් හවුසි කරනවා කිව්වා ඒ ටික කරන්න ඕන. නේ? ඔයාට මහ කාලයක් යන්නේ නැහැ. පෙන්ෂන් ටික හවුසි කරන්න. ජනාධිපති වරුන්ගේ ඒ සියලු වරප්‍රසාද හිටපු වුන්ගේ අප්පාදු කරන්න. ඒ ටිකත් කරන්න ඕන. ඒව කරන්න නැතුව නිකම් මේ බබා හුකුන් හරියන්නේ නැහැ. ඒවට කල් අරින්න බා. දැන් දවස් දෙකක් වෙනවා ජනාධිපති ආද ජාති අමතනවා. ජනාධිපති ජාති අමතනකොට මේ ටික කියන්න ඕන. නැතුව නිකන් ඉන්න බෑ. වැඩ ගොඩක් තියනවා කරන්න. විසම් බලන්න වගේ එනවා. බලන්න ගේන සෙනග. ඕල්පේ සරගලේ පටන් ගත්තා වගේ. බලන්න එන සෙනග. මොකද බලන්න හිතුනේ ඕගොල්ලන්ට. ජාතික අපරාධ කියලා තමයි හිතන්නේ ඉතින් ඌවා. ඔව්. අපේ ජනාධිපති වල එකම සාර. ජන මේ මාමැතිවරේ පරිවාරෙන් දිනනවා මේ වගේ කරන්නේ ඉතියටම. ඔව්. ජයෙන් ජයම කියලා අපිට කියන්න තියෙනවා. ජයෙන් ජයම කියලා තමයි කියන්න තියෙන්නේ. ඔව්. මොකද හිතන්නේ? හොඳයි නේ. ඔව් හැමෝම හොඳයි හොඳයි කිය කියන්නේ. කියලා වැඩක් නැහැ. එකෙන්ම නේද? එකෙන්ම. අපි මේගොල්ලන්ට තව තියෙන හොරු වල්ලන ඒවා කප්පම් බඩාලා. ඔව්. කප්පම් බඩා ඉන්නෝනේ. තව තියෙන. තව තියෙන ඒවා කරන්න ඕන. අයි කිව්වනේ ජනාධිපතින්ගේ වැයිශීර්ෂල් කප්පාදු කරනවා කියලා. කියන්නේ සජියාගේ අම්මාව සජියට බාර දෙන්න ඕන. පුතා බැලුවා වැඩිනේ. පුතා බැලුවා වැඩිනේ. ඒ ටික කරන්න ඕන. ඉතින් ඒ ටික කරලා එතකොට මහින්ද රාජපක්ෂට බාර දෙන්න ඕන. මහින්ද රාජපක්ෂගේ නෝනලව බාර දෙන්න ඕන පුතුන්ට. දාම් සිරිසේනට බාර දෙන්න ඕන. මේ ඔක්කොම නෙමෙයි නෝ වාහන දිනා ඔය ගෙන්නන්න ඕන මෙතන. ඔව් ඔව්. ඩිපෙන්ඩර් 3-4 දීලා රජෙන්. ආ ඩිපෙන්ඩර් 3-4 දීලා නේ. දීලා ඒ ඔක්කොම දීලා දැන් මෙතන තියෙන මේ පොඩි ප්‍රමාණයක්. ඔව්. ඒත් අපි සතුටු වෙනවා මේ මාරි ඔයාලා බලලා මේ දේවල් ගැන කරන ගමන් ලොකු ආඩම්බරයක් වුණාට. ඒක ජාතික සම්පත් තමයි මේ ආභාවිතා කරන ඒවා මේවා හොයලා අතර මේක ලීපියෙන් හරි හැම දෙයක්ම කියා මේ කරලා හොයලා බලන්න ඕන මේවා ගැන හොයලා බලලා ගොඩක් ලොකු ආඩම්බරයක් රටට අපිට සතුටුයි ගොඩක් අපේ ජනාධිපතිතුමාගේ මේ කරන වැඩපිළිවෙල ගැන රටේ මෙච්චර මෙතෙක් කාලෙකට කිසිම මේවම දෙයක් වෙලා නැහැ මේව ගැන හොයලා බලන එක ලොකු ආඩම්බරයක් අපිට හොයලා බලලා කරන්න තියෙන නීතිමය පැත්තෙන් මේ දේවල් කරනවා නම් අපිට සතුටුයි තැන්කූ වෙරමච් ඔයගොල්ලන්ට කොමෙන්ට් දුන්නේ නෑ නෑ දැන් මේ තව තියෙනවා කරන්න ඒ ටිකක් කරන්න කියලා බල කරන්න ඕන මොකද පෙන්ෂන් ටික අවශ්‍ය කරන එක ඉතින් ඒ වගේම හොර අල්ලන එක කීකී ඉඳලා හරියට නැහැනේ දැන් අපි වැඩ කියන්නේ මේ ඩාටස්මා වැඩ කරගෙන යන උපබදනවා මේ ඔක්කොම කරලා හැබැයි මේ മന്ത്രിව මේ මොකද පාර්ලිමේන්තු මැතිවරණයෙන් පස්සේ පටන් ගන්නවා කිව්වොත් නම් අපි පිළිගන්නේ නැහැ එහෙම කරන්න බෑ ආ අපි විරුද්ධ වෙනවා අපි තමයි පත් කරන්න ගොඩ YouTube වලින් මහන්සි වුණා නමුත් කල් ගන්න බෑ අනුර කුමාර සහෝදරයාට අපි කියන්නේ ඉස්සු වෙන්න එපා ඉක්මනට වැඩ ඩික් කරන්න ඕන ඉක්මනට වැඩ ඩික් කරන්න ඕන කියලායි අපි ඉල්ලා සිටින්නේ රටේ කියන මේ කියන ආර්ථිකය අපිට ගොඩ දාලා ඉවත් වෙන්න පුළුවන් අවරයක් කරලා දෙන්න තමයි කියන්නේ නැත්තර ඔව් කියන අපි ජනතාව විඳින දුක මිනිස්සු විඳින දුක තේරෙන්නේ නැහැ මේගොල්ලෝ මේගොල්ලෝ බදන්න හොඳයි ආරම්භය හොඳයි ගැයෝදයි ඒ වගේ වන්දනම ඒ වගේම වගේ යන්න කියලා යන්න කියලා සුබතනවා සුබතනවා අපි අනිවාර්යෙන්ම සායලා බදිනවා මේ වගේ වැඩ ඉස්සර කරන්න කියලා ආ ජයවා ජයවා